මේ දවස්වල ගොඩක්ම ජනප්‍රිය දෙයක් තමයි මේ වගේ ඇෂ් කලර් එකට හුරු කලර් ග්‍රේඩින්ග් එකක් තියෙන ෆොටෝ එඩිටර්. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්නේ Photoshop භාවිත කරලා කැමරා රෝ එකෙන් කොහොමද ලේසියෙන් මේ වගේ කලර් ඉෆෙක්ට් එකක් දාගන්න කියලා. ඉස්සර වෙලාවම අපිට ඕන ෆොටෝ එක මේ විදිහට කැමරා රෝ එකෙන් ඕපන් කරගන්නවා. මේ කලර් ග්‍රේඩියන්ට් එකේදී ගොඩක්ම කරන්නේ මේ වගේ highlight තියෙන green පාට එක ඇෂ් කලර් එකට හුරු green පාටක් කරන එක තමයි. ඉතින් බලන්න ඔයාලත් ඔයාලගේ ෆොටෝ එකත් එක්ක ගලපලා මම මේ දාන සෙටින් ටික ඔයාලට ඕන විදිහට ගලප ගන්න. එතකොට සමහරට මගේ පින්තූරයට දාලා තියෙන සෙටින් ටිකටම ඔයාලගේ ෆොටෝ එකට ගැලපෙන්නේ නැති වෙන්න පුළුවන්. මම හැමදාම කියනවා වගේ. ඉතින් ඔයාලා try එකක් දීලා බලන්න මේ විදිහට කලර් එක ඇඩ් කරලා කොයි විදිහට ඔයාලගේ ෆොටෝ ලස්සන කරගන්න පුළුවන් කියලා. ඉතින් අපි හිතමු මේක ඔයාලට ගොඩාක් වටිනවා ඇති කියලා. ඉතින් එහෙනම් අපි බලමු මෙන්න මේ විදිහට ඉෆෙක්ට් එක ඇඩ් කරගෙන. ඉතින් ඔන්න ඔය විදිහට කැමරා රෝ එකෙන් කලර් බැලන්ස් කරන එක ඉවරනට පස්සේ මම මේකට ලට්ස් ෆයිල් එකක් ඇඩ් කරගන්න හදන්නේ. මෙන්න මේ විදිහට
බලම අපි ලට්ස් ෆයිල් එකකුත් ඇඩ් කරලා මේ තියෙන ගතිය තව පොඩ්ඩක් වැඩි කරලා ගන්න. ඊට පස්සේ මම කරන්නේ මේ ෆිල් කියන එකේ ෆිල් වෙන ගතිය ඉමේජ් එකට මේ ඉෆෙක්ට් එක පොඩ්ඩක් අඩු කරනවා මෙන්න මේ විදිහට. ඒකට තමයි ගානට ඕන විදිහට අපි ඉමේජ් එක ඇඩ් වෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඉතින් කැමරා රෝල් එකත් ලට්ස් ෆයිල් එකකුත් භාවිත කරලා මේ විදිහට ලස්සනට මේ ඉෆෙක්ට් එක ඇඩ් කරගත්ත හැටි. ඉතින් මේ කලර් ග්‍රේඩින් එක කොහොමද හදාගන්නේ කියලා ගොඩාක් අය ලොකු ප්‍රශ්නයක් තිබ්බා. ඉතින් එහෙනම් ඔන්න මම ඔයාලට සර්ප්‍රයිස් එකක් අරන් ආවා. කැමරා රෝල් එක භාවිත කරලා මේ විදිහට ලස්සනට මේ කලර් ග්‍රේඩින් එක අපිට දාගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ ඔයාලට ගොඩක් වටිනවා ඇති කියලා. ඒ නිසා අනිවාර්යෙන් අපේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම notification bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් ඉතින් තවත් මේ වගේම හිත වටන කෙන වීඩියෝ එකකින් අපි ළඟදීම හමු වෙමු.